Hello everyone. අද දවසේ පාඩමේදී ඔයාට මම කියලා දෙන්නේ මම ඔයාව දැක්කේ නෑ ගොඩක් කාලෙකින්. අපි ඔයාව දැක්කේ නෑ ගොඩක් කාලෙකින්. මෙන්න මේ අදහස කියන්න. ඔයා මොකක්ද පාවිච්චි කරන්නේ ඉංග්‍රීසියෙන්? අන්න ඒ ඔයා දන්න දෙයට අමතර දෙයක් කියලා දෙන්නයි මම අද පාඩමින් සූදානම් වෙන්නේ. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් ශ්‍රවණය කරන්න. ඒ වගේම මේක හොඳින් පුරුදු පුහුණු වීම කරන්න. මම ඔයාව ගොඩක් කාලෙකින් දැක්කේ නැහැ. එහෙම නැත්නම් අපි ඔයාව ගොඩක් කාලෙකින් දැක්කේ නැහැ. කතරු පදයේ ලෙස I හෝ we අපි පාවිච්චි කරනවා. දැක්කේ නැහැ කියද්දී didn't see නෙවෙයි අපි පාවිච්චි කරන්න ඕනේ. මෙතනදී present perfect එකයි භාවිතා කරන්න ඕනේ. ඒක තමයි වඩාත් නිවැරදි ක්‍රමය. I haven't seen you. මම ඔයාව දැක්කේ නැහැ. We haven't seen you. අපි ඔයාව දැක්කේ නැහැ. For a long time. That means for ages. Instead of a long time, you can use the word ages as a similar word. A long time. හුඟ කාලෙකින්, ගොඩක් කාලෙකින්. මේ අදහස ගෙන දීම සඳහා ඉංග්‍රීසි භාෂාවේ අපි ages කියන වචනේ පාවිච්චි කරනවා. අන්න ඒ නිසා ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේදී බහුලව යෙදෙන මේ ක්‍රමයක් ඔයා දැනගන්න ඕනේ. A long time, ages. For a long time, for ages. I haven't seen you for a long time. I haven't seen you for ages. ඉතින් මෙන්න මේ අදහස කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ ඉඩියමැටික් ක්‍රමයකුත් තියෙනවා. මේක ඇත්තටම ඉන්ටර්ජෙක්ෂන් එකක්. විස්මයාර්ථ පදයක්සේ තමයි භාවිතා කරන්නේ. හිතන්න හුඟ කාලෙකින් ඔයාගේ යහළුවෙක් මුණ ගැහෙනවා. අන්න ඒ මොහොතේදී එකපාරම ඔයා මෙහෙම කියනවා. Hi Vajra. Long time no see. Long time no see. That means I haven't seen you for a long time. I haven't seen you for ages. මෙන්න මේ විදිහට ඔයා පුරුදු පුහුණු වීම කරන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි. මේ බලන්න මට ඔයාගෙන් ගොඩක් කාලෙකින් අහන්න ලැබුණේ නැහැ. මට ඔයා ගැන හුඟ කාලෙකින් ආරංචියක් ලැබුණේ නැහැ. මේ අදහස කියද්දී ඔයා පාවිච්චි කරන්න ඕනේ මෙන්න මේක. I haven't heard. එතනදී අපි එකපාරම you පාවිච්චි කරන්නේ නැහැ. අපිට from කියන preposition එක පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. I haven't heard from you. Here, heard. මෙතනදී present perfect අපි පාවිච්චි කරනවා. එහෙම නැතුව ඔයා මේක I didn't hear කියලා පාවිච්චි කරන්න එපා. මේ අදහස ගේන්න බෑ ඒ ක්‍රමේදී. I haven't heard from you for a long time. Now you know how to use the word ages. We haven't heard from you for ages. ඉතින් මෙන්න මේ කතාවම කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ නැවතත් ඉඩියමැටික් ක්‍රමයක් තියෙනවා. ඇත්තටම මේක නැවතත් පාවිච්චි කරන්නේ ඉන්ටර්ජෙක්ෂන් එකක් ලෙස. විස්මයාර්ථ පදයක්සේ. හුඟ කාලෙකින් මුණ ගැහෙන යාළුවෙක් දැකලා මෙන්න මෙහෙම කියනවා. Hello Siri, long time no hear. Hello Siri, long time no hear. Long time no hear. That means I haven't heard from you for a long time. ඉතින් අද දවසේදී ඔයා ඉගෙන ගත්තේ long time no see. ඒ වගේම long time no hear. මින් ඉදිරියට ඔයා පාවිච්චි කරන්න. ඉතින් මෙන්න මේ වාගේ අපූර්ව දේ දැනගන්න සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මෙන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන, නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තු ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට, ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන, නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි.
පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සාධික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලා සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටියන්ට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් ඇරේන්ජ් කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නෙ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවලා පුතාලාට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න. Thank you everyone.